හරි. කොහෙන්ද පටන් ගන්නේ? ඉන්ට්‍රෝ එක කොහොමද? ඉන්ට්‍රෝ එකක් නම් ඉන්ට්‍රෝ එක කොහොන්නේ නිකන් ගෙන ගැහුවා වගේ පටන් ගන්න. මොකද කියන්නේ? එහෙමත් අවුලක් නෑ. අනි ඒ කියන්නේ අන්හින්ස්ඩ් මකුළු දැල් මකුළු දැල් එනවා බං. Stranger Things බැලුවද? Stranger Things නම් බැලුවා මචං. මේ හතරක් බැලුවා අවුලක් නෑ. මොකද හිතුනේ Stranger Things එක ගැන? ඒ කියන්නේ අනිත් උඹ බලපු අනිත් TV series එක්ක කම්පෙයාර් කරලා බලද්දි මොන වගේද? පළවෙනි පාරට ස්තුති කරන්න ඕන මේ මට බලන්න කිව්ව එකාට. නියම. ඒක කියන්න ඕනේ නෑ. අරිගතෝ ගොසයිමස්. හරි. ඒ තරමට මේ ග්‍රේට්ෆුල් වෙනවා ඒ වගේ සීරීස් එක බලන්න කිව්ව එකාට. නියම. දැන් තියෙන්නේ මචං මේ දැන් ඔක් ගැන හොයාගන්න එපා. බැලුවට මදිනේ. ඔය වගේ මාස්ටර්පීස් එකක් බැලුවා කියන්නේ සාමාන්‍ය මොනම් කරා ඩීප් ඩයිව් එකක් කරනවා. ඒ කියන්නේ Stranger Things උඹට අනුව Stranger Things masterpiece එකක්ද කියන්නේ? අනිවාර්යයෙන්. ආඩ්. ඒක නැද්ද? කියන්නේ හිතපන්කෝ. නෑ, දැන් අර මට තියෙනවා ඊට වැඩිය කිසිම ඇඩැප්ටේෂන් එකක් නැතුව. ඊට වැඩිය හොඳ සීරීස් දෙයක් විතර ඔලුවට එනවා මට ෂේප් එකේ. මම කියන්නේ ඒක අනුව. හරිද? ඒ කියන්නේ අග්‍රගණ්‍ය නිර්මාණයක්. ඒක කවුද කියන්නේ නෑ කියලා. නෑ, මෙහෙමයි. ඒක අර ඒකේ ස්ටෝරි එක ඔක්කොම සුපිරි. මෙහෙම සීන් එකක් තියෙනවා. අර ඒකේ සීසන් 1 එකේ ඉඳන් සීසන් 4 එකට එද්දි මේ අර කැරක්ටර්ස් වල කැරක්ටර් ඩෙවලොප්මන්ට් එකත් එක්ක පොඩි ඉමෝෂනල් සීන් කැලි ටිකක් එනවා. මේ අර මැදදී මැරෙන කැරක්ටර්ස් දෙක තුන. අර පළවෙනි එකේ අර බාබරා මැරුණ එකේ එහෙම ලොකුවට ෆීල් වෙන්නේ නෑනේ. ඒ ඒක නිකන් හිට් වගේ එක පාට නේද? ඔව්, ඒක නෙවෙයි නෑ, එක පාටම මැරෙනවා කියන්නේ. අර සීසන් 4 එකේදී එඩි මැරෙනකොට. අඩෝ, ඒක කියන්නේ සීසන් එකක් නම් මට මං මදිද මං දබන් උට නම්. ඒ තමයි මං එහෙම එක්ක ආවේ. අර ඒ කියන්නේ සීසන් 3 එකේ ඉඳන් රොබින් හිටියට මට නම් රොබින්ට වැඩියට වඩා එඩිව ෆීල් වුණා වගේ සීන් එකක් තියෙනවා. මේ ඌට වෙන ඒ කියන්නේ ඌගෙන් වගේ නේ කතාව පටන් ගන්නේ තනිකරම. මේ ඌ නිකන් අර නිකන් නේ. බලන අවධානයක් ගත්තා සීසන් 4 එකේ. ඔව්, බලන කට්ටියට කියන්න වෙනවා මේකේ පට්ට ස්පොයිලර්ස් ටිකක් තියෙනවා. මේ ඔව්, අනිවාර්යයෙන්, අනිවාර්යයෙන්. Stranger Things බලලා නැත්තම් BS. BS. කරන්න දෙයක් නෑ. ඔව්. ඒ තව දෙයක් තියෙනවනේ බං. අපි සීසන් 5 ගැන කියන්නෙත් නෑ. ඔව්, සීසන් 5 ගැන කියන්නේ නෑ. බලපු කට්ටියටයි කියන්නේ. ඊයේ පෙරේද රිලීස් වෙන්නේ. ඒ හින්දා ඒක ගැන කියන්නේ නෑ. සීසන් 4 ගැන කියමු, ගොඩක් කියමු බලලා තියෙනවනේ ඇයි? බලලා තියෙන්න ඕන නැත්තම්. මට අනුව Stranger Things එකට සාමාන්‍යයෙන් දෙන්න පුළුවන් 10න් 7ක් විතර දෙන්න පුළුවන්. අවුල් කෑලි තෝගයක් තිබ්බා. මේ සීසන් 5 අපි තාම බැලුවේ නෑ. ඒක ඒ නිසා මම පොඩ්ඩක් නිකන් බයයි තාම රේට් එකක් දෙන්න. මං දෙනවා. මට දෙන්න ඕවරෝල් පුළුවන්. බැලුවම පස්සේ මං දෙන්න හිතුවා. ඔක්කොම දෙන්න පුළුවන්. 10න් 10ක් විතර දෙන්න පුළුවන්. කොහොමද Breaking Bad එකට. ඊපස්සේ Game of Thrones එකත් අන්තිම සීසන් එක විතර පොඩ්ඩක් අවුල් වුණාට මේ Game of Thrones එකත් හොඳයි. Strange Things එක තුන්වෙනියට වගේ තියෙන මගේ ලිස්ට් එකේ. කොහොමද? කොහොමද ප්ලේස් එක? ඔව්. අද කතා කරන්න බැලුවේ Strange Things අර සාමාන්‍යයෙන් බලන කට්ටියට තිබ්බ ප්‍රශ්න තොගයක් තිබ්බ ඒව ගැන තව. දැන් වැඩේ කියන්නේ නාට්‍යයකුත් ආවනේ, අපි ඩ්‍රාමා එකක් ආවනේ. ඔව්, ඩ්‍රාමා එක මට හරියට බලන්න හම්බුනේ නෑ. මං එහෙන් මෙහෙන් ඒ ගැන දැනගත්ත දේවල් ටිකක් තියෙනවා. ඕක දාලා තින්නේ එක පෙන්ලා තින්නේ එංගලන්තේ ඇමරිකාවේ විතරයි නේ. එහෙම සීන් එකක් තියෙනවා. ඕක තව මොකද මේ ඒකේ නම First Shadow. ඔව්, yes. The First Shadow කියලා තමයි තියෙන්නේ. ඕක අර කතාවක් තියෙනවා ඒ කියන්නේ අර හෙන්රි ගැනනේ ඔය සීන් එක තියෙන්නේ. හෙන්රි වටාන එක තියෙන්නේ. මේ මං ඕක දැක්ක තමයි නිකන් අර ඕකේ කියනවා ඕක අර USS Eldridge කියලා නැවක් තියෙනවා. ඒ ඇත්තටම නැව තිබිලා තියෙනවා. මේ ඒ කියන්නේ ඇමරිකාවේ තිබිලා තියෙන්නේ. ඇත්තටම තිබ්බ නැවක්. නයිස්. ඇත්තටම තිබ්බ එකක්. මේ අර ඒක ඇත්තටම කියන අතුරුදහන් වෙලා බං, හරිද? කියන්නේ අන්රියල් ඒ වුණාට කරන්න දෙයක් නෑ, විශ්වාස කරන්න එනවා. ඉතින් ඒකත් සමගම මේ කට්ටිය කියන්නේ සයන්ටිස්ට්ලා එහෙම ඔවා ගැන තියරිස් ගොඩනගන්න අරගෙන සෑහෙන මේ එකක් වුණා ඉතින්, හරිද? බෑන් එකක් වුණා. ඉතින් ඕක පාදක කරගෙන තමයි මේ අර ස්ට්‍රේන්ජර් තින්ග්ස් එක හරි හදලා තියෙන්නේ. ඒක නමත් ඒක ඒ නැවෙත් ඒකම තමයි නම. මේ ඕකේ තව එකක් තියෙනවා. මොකද ස්ට්‍රේන්ජර් තින්ග්ස් එකත් අනුව ගත්තොත් එහෙම ඒකට ගිහිල්ලා තියෙන්නේ ඩොක්ටර් බ්‍රේනගේ තාත්තා එහෙම ඇතුළු කණ්ඩායමක් ගිහිල්ලා තියෙන්නේ. ප්‍රොජෙක්ට් රේන්බෝ කියලා එකක් මේ හඳුන්වලා දීලා තියෙනවා ඒගොල්ලෝ. ඒ කියන්නේ එයාලගේ ප්‍රොජෙක්ට් එක. ඉතින් ඒකේ ක්‍රූ එක සෙට් එක ගිහිල්ලා තියෙනවා. ඒ නෙවෙයි. ඉතින් උන් අතුරුදහන් වුණාට පස්සේ මචං මේ කියන්නේ ඒ උන් ගිහිල්ලා තියෙන්නේ වෙනම ඩයිමන්ෂන් එකකට. ඔය නෑ ඔය ලෝකි එකෙත් තිබ්බනේ.. ආ ඔව් ඒකත් තිබ්බනේ. ඒ ගැන ඒකත් ඔක මොන සීසන් මොන සීසන් එකේ තිබ්බේ? සීසන් 2 එක. ඒක තමයි අර මේ ඒක නම් ඒක මට මතකයි, ඒක නම් යන්නේ වොයිඩ් එකට මං හිතන්නේ. ඊට පස්සේ ඒකේ ඉන්න උන් ටික ඔක්කොම මැරෙනවා මේ අර මොකද ගලායත් ඇවිල්ලා ඉවරලා මේක විනාශ කරලා දාන එකට. ඔව් දැන් ඉතින් වෙච්ච දෙයක් නෑ නේ බං ඒ නමට ඉතින්. ඔව්. ඉතින් ඕන තියක් ගන්න ඉතින්. ඒකේ තව සාධක තියෙනවා. ඉතින් කොහොම හරි අර සීන් එක වෙන්නේ මේ වෙනම ගන්න. මොකද මේ ඒක ඩිමෙන්ෂන් එකට යනවා, ඒක වෙනම තැනකට ගියන් පස්සේ ඒකේ ඉන්න ක්‍රූ එක මචං මැරෙනවා තනින්. ඒ කියන්නේ, මරනවා ඇත්තම කියනවා නම්. කවුද මේ ඒ කියන්නේ ඒ නැව, ඒ කියන්නේ ස්ට්‍රේන්ජ් තින්ග්ස් එකේ කට්ටිය කියන විදිහට ඒ නැව ගිහින් තියෙන ඩිමෙන්ෂන් X වලට. නයිස්. ඒ ගිහලා තියෙන ඩිමෙන්ෂන් X එකට. මේ කොහොම හරි ක්‍රූ එක නැගෙන ඩිවෝ කරලා තියෙනවා කවුද අපේ ඩෙමෝගෝගන්ස්ලා. දන්නවනේ. ඒ කියන්නේ ඩිමෙන්ෂන් X එක තමයි මචං උන්ගේ, කොහොමද කියන්නේ? උන් ඉන්න තැන එක. ඩිමෙන්ෂන් X එක කියන්නේ. එතකොට, උන් මරලා අන්තිමට ඉතුරුලා තියෙන අපේ ඩොක්ටර් බ්‍රෙනර්ගේ තාත්තා. ඉස්සරයිලු. මේ ඊට පස්සේ කොහොමින් හරි ඩැල් එක ආපහු ඇවිල්ලා අපේ, නෝමල් ලෝකෙට, ඒ කියන්නේ අපේ ඩිමෙන්ෂන් එකට. ඊට පස්සේ ආවම පස්සේ බං කියන්නේ ගේ ඇඟේ තිබිලා තියෙනවා, පොරගේ ඇඟේ තිබිලා තියෙනවා මේ අර ඩිමෙන්ෂන් X එකේ තිබ්බ අර පාටිකල්ස් වගේ දේවල්. අර නිකන් අපි දන්නවා මයින්ඩ් ෆ්ලේයර් දන්නවනේ. අර අප්සයිඩ් ඩවුන් එකේ එහෙම තියෙන පාටිකල්ස්. යස්. අන්න හරි. මේ කියන්නේ මයින්ඩ් ෆ්ලේයර් එහෙම දන්නවනේ, ඒ පොරගේ ආන් ඔහුගේ තියෙන අර මේ අර සෑන්ඩ් වගේ තියෙන අන්න ඒ වගේ පාටිකල්ස් ටික. හරි. ඒ කියන්නේ අර, ඒ කියන්නේ, ඊට පස්සේ උන් ඒක යොදාගෙන තමයි අර ප්‍රොජෙක්ට් රේන්බෝ කියන එක ආපහු ආරම්භ කරලා තියෙන්නේ මේ ලෝ, ඒ කියන්නේ මේ ඩිමෙන්ෂන් එකේදී. අර කලින් ගිය නැවක් මේ පස්සේ මොකක් හරි සීන් එකක් කරගෙන ගියේ. ඒක නෝමල් ප්‍රොජෙක්ට් එකක් විදියටනේ. ඒ කියන්නේ මේ බ්‍රෙනර්ගේ තාත්තා ඩිමෙන්ෂන් X එකේ ඉඳන් ආය මේ අපේ ඩිමෙන්ෂන් එකට ආවට පස්සේ එයාගේ තාත්තට මේ සාමාන්‍ය අර වෙක්නට එහෙම වගේ පවර්ස් තිබිලා තියෙනවා. පවර්ස් තිබිලා තියෙනවද කියලා නම් මං හිතන්නේ ලොකුවට එහෙම මොකුත් දෙකක් දීලා නෑ. මේ කොහොම හරි තිබිලා තියෙන කියලා තමයි කියන්නේ. අනික පොර ලයිව් කියන්නේ, මොකද ඒ කියන්නේ සර්වයිවල් ඇවිල්ලා. ඊට පස්සේ පොරම තමයි මේ ආපහු ප්‍රොජෙක්ට් එක පටන් ගෙන තියෙන්නේ. ප්‍රොජෙක්ට් රේන්බෝ කියලා. දැන් දන්නවද මේ කවුද? සීසන් එක, සීසන් 1 2 පුරාවටම වගේ කියන්නේ අර ඒ ලැබ් එකේ පුරාම නිකන් දේ දුන්නේ එහෙම සීන් දාලා තියෙන්නේ. දේ දුන්නේ හැඩ දාලා එහෙම දාලා තියෙන්නේ. ආන් ඒක තමයි මේ සිම්බලයිස් කරන ප්‍රොජෙක්ට් රේන්බෝ කියලා. නෑ, මේ එතකොට ඔතන දැන් වෙක්නා හැදුනේ ඉතින් ඒ කියන්නේ මේ හෙන්රි කැවිල්ට පවර්ස් හම්බුණු විදිය කියන්නේ නැත්තේ කොහෙවත්? කියනවා. ඒක වෙන්නේ මේ දැන් අර නෑ, ඔක සීන් එක වෙන්නේ පටන් ගන්නෙ දැන් ඔය ප්‍රොජෙක්ට් රේන්බෝ එකේ එකෙක් ඉන්නවා කවුද? රෂියන් ඒජන්ට් කෙනෙක් ඉඳලා තියෙනවා. හරිද? පොර මේ ඔය පාටිකල්ස් ටික තියෙන්නේ. අන් ඒ පාටිකල්ස් ටික ටිකක් හොරගම් කරන් ගිහිල්ලා මේ කොහොම හරි වැඩි දුරක් යන්න හම්බෙලා නෑ. ඔය පහුවදා උදේ, උගේ බොඩි එක හම්බෙලා තියෙනවා කේව් එකක් ළඟදී. හරිද? මේ කරුමෙටම කියලා මේ අපේ හෙන්රි, පුතත් එතන ඉඳලා තියෙනවා. නියම. හරිද? ඊට පස්සේ ඉතින් තේරුම් ගන්න පුළුවන් නේ මේ පාටිකල්ස් ටික ඔහුගේ ඇඟට ගිහිල්ලා. ඒ හින්දා ඌට පවර්ස් තියෙනවා. හුස්ම ගන්න එහෙම මොකක් හරි. හරි. ඔව්. ඒ කියන්නේ එතනින් තමයි අපි නේද සදාදරණීය වෙක්නගේ ආරම්භය. නෑ, මෙහෙමයි, ගෝවින් අර ගෝවින් හරි ඕක තමයි. වෙක්න හැදුණු විදිය මෙහෙම සීන් එකක් තියෙනවා. මේ දැන් ඕකේ ඉන්න කැරක්ටර්ස් ටික ඔක්කොම මේ දැන් ඩෙමිගෝගන් මේ කියන එකයි, ඊට පස්සේ මයින්ඩ් ෆ්ලේයර් කියන එකයි, වෙක්න කියන එක ඔක්කොම D&D characters නේ. මේ ඒ කියන්නේ අර සාමාන්‍ය ස්ට්‍රේන්ජර් තින්ග්ස් එකේ ඉන්න මේ පොඩි උන් සෙට් එකනේ මේ නවේ නම් ටික දාන්නේ කැරක්ටර්ස් ටිකට. මේ එතකොට දැන් ඔය වෙක්නා කියන කැරක්ටර් එකේ මේ D&D වලදී වෙක්නාගේ මේ එක අතක් හරි මේ බොඩි පාර්ට්ස් තුන් කීපයක්ම නෑ. මේ අර මේකේ මේ ස්ට්‍රේන්ජර් තින්ග්ස් එකේ අර වෙක්නාගේ එක අතක් ලොකු වෙලා තියෙන්නේ. මේ අර එක අතක් මේ අර හියුමන් කෙනෙක් වගේ අනිත් ඔව්. එක ඒ වගේ අර D&D වල ඉන්න වෙක්නාගේ මේ ඒ කියන්නේ ඒ වෙක්නා මේ සෝසරර් කෙනෙක් කියලා කියන්නේ මේ මං දන්න විදිහට මේ ඔය සයිකික් ඇබිලිටිස් වගේ ඒවා සහ මැනිපියුලේටිං කරන්න පුළුවන් මේ දේවල් තියෙන සෝසරර් කෙනෙක් වගේ එකක් කියලා කියන්නේ. එතකොට මේ කොහොම හරි දැන් ස්ට්‍රේන්ජර් තින්ග්ස් එකේ ඉන්න මේ වෙක්නත් අර පොඩ්ඩක් ඒ දෙක එකට ගැලපෙන සීන් එකක් තියෙන්නේ. මෙහෙමයි මං හොයාගත්ත විදිහට පොඩ්ඩක් මේ වෙනස් කතාවක් තියෙන්නේ. දැන් ඔය උඹ කියව කතාවට සම්පූර්ණ වෙනස් කතාවක් මට සෙට් වුණා. මේ එකෙක් කියනවා මේ ඒ කියන්නේ ඌ ඒක තියරි එකක්ද දන්නේ නෑ. ඒ කියන්නේ දන්නේ නෑ. ඒ කතාව දැන් උඹ ඔය කියවට වඩා සම්පූර්ණ වෙනස්. මේ ඒක කියන්නේ මෙහෙම සිද්ධියක්. මේ අර මේ හෙන්රි කැවිල්ගේ තාත්තා ඉන්නේ. පොර මේ වික්ටර්. ඔව්, පොර මේ යුද්ධෙට ගිය මේ ඩැල්ල එකනේ. මේ එයා මේ ඒ කාලේ ඔය ඒ යුද්ධ තියෙන කාලේ මේ ඔය එක එක කට්ටිය මේ සයිකික් ඇබිලිටිස් වගේ ඒ වගේ මේ ඇබිලිටිස් තියෙන මිනිස්සු හදන්න එක එක එක්ස්පෙරිමන්ට් කරලා තියෙනවා. මේ ඔය අර මේ වික්ටර් ක්‍රීලුත් මේ ඔය වගේ මොකක් හරි එක එක්ස්පෙරිමන්ට් එකකට ගත්ත මේ පොරක් වගේ වෙලා ඊට පස්සේ පොර යුද්ධ ඉවර කළාට පස්සේ අර මේ මෙයාගේනේ මේ 11 ගේ අම්මට එක්ස්පෙරිමන්ටල් ඩ්‍රග්ස් ඔක්කොම මේවා කරපුවම 11 ට පවර්ස් හම්බෙලා තියෙන්නේ. අන්න ඒ වගේ මේ වික්ටර් ක්‍රීල්ට කරපු එක්ස්පෙරිමන්ට් වල මේ තියෙන ප්‍රතිඵලයක් විදිහට මේ හෙන්රි කැවිල් පවර්ස් හම්බෙලා තියෙන සීන් එකක් තමයි කියන්නේ. ඊට පස්සේ එයාගේ ඔය තියෙන පික් එක සයිකික් පවර්ස් ගැන මේ හෙන්රිගේ අම්මා දැනගෙන එයා තමයි ඩොක්ටර් බ්‍රෙනර්ව කන්ටැක්ට් කරගෙන තියෙන්නේ මේ එයාව බලන්න ඩොක්ටර් කෙනෙක් විදිහට. ඊට පස්සේ අර එයාගේ පවුලේ කට්ටිය ඔක්කොම මැරුණට පස්සේ අර එයාගේ තාත්තව අරන් යනවනේ මොකද්ද මානසික රෝහලකට. අරන් ගියාට පස්සේ පොරව ගන්නවා මේ හෝකින්ස් ලැබ් එකකින්. ඊට පස්සේ අර ඒ වගේ අර අර ඒ කියන්නේ මේ හෙන්රි මේ ක්‍රීල්ට පවර්ස් හම්බෙන්න දැන් වික්ටර් ක්‍රීල්ට කරපු එක්ස්පෙරිමන්ට් තියෙනවනේ. ඒ එක්ස්පෙරිමන්ට් මේ වල ඒ කියන්නේ යූස් කරපු මොකක් හරි කෙමිකල් එකක් හරි සබ්ස්ටන්ස් එකක් හරි මොකක් හරි දෙයක් අර ඒ තව එක එක කට්ටිය මේ ඔය අරගෙන වොලන්ටියර්ස්ලා අරගෙන උන්න ටෙස්ට් කරලා ඉවරලා උන්ට හම්බෙන ළමයි ටික තමයි අර සීසන් 4 එකේ මේ හෝකින්ස් ලැබ් එකේ ඉන්න සෙට් එක. What? මේ අන්න ඒ එහෙම සීන් එකක් මං දැක්කා තියෙනවා. ඒක අර උඹ කියව එකට වඩා සම්පූර්ණ වෙනස්. මං හිතන් හිටියේ එහෙම තමයි වෙන්නේ කියලා. මේ අඩේ මේක තනිකර වෙනස් නේ කියන්නේ මේ කොහොම හරි මේක මේ ස්ටෝරි එක ඇවිල්ලා තියෙන්නේ මචං කොහොමද ඩ්‍රාමා එක ඇවිල්ලා තියෙන්නේ. ඔව් අපිට ගොඩක් කොහොමත් විශ්වාස කරන්න පුළුවන් නේ ඩ්‍රාමා එකකින් කිව්වේ. මොකද මේ ඒක අර මේ ඩෆර් බ්‍රදර්ස් වගේම එකනේ. අනික මේකටත් වැලිඩ් මේ ස්ටෝරි එකට. මේක මට හම්බුන එක නම් කොහොමත් ඒක අර උඹ කිව්ව එකට නිකන් අර ජෙනරේෂන් එක ආපහු ඉස්සරහට ඇවිල්ලා වගේ. එහෙම එකක් තියෙන්නේ. ඒ කොහොම හරි අර මං කිව්වනේ අර රුසියන් ඇවිල්ලා අර එකක් වෙලා ඌ කේව් ළඟ හම්බෙලා පාටිකල්ස් ටික අර ගෑන් එකට ගිහිල්ලා එන සීන් එකක් වුණා කියලා. දැන් ඕක වුණාම පස්සේ බං මේ පොර පැය 12කට විතර ආසන්න කාලයක් තිස්සේ, ඌ රේඩා තියෙන, ඔය කියන්නේ ඌ ඉඳලා තියෙනවා ඩිමෙන්ෂන් X එකේ ඇතුලේ ඉඳලා තියෙනවලු. හරිද? කියන්නේ ඌ පැය 12ක් විතර මේ ලෝකෙන් අතුරුදහන් වෙලා ඉඳලා තියෙනවා. හරිද? ඊට පස්සේ කොහොම හරි ආපහු මේ පොර ආපහු මේකට ඇවිල්ලා, ඒ කියන්නේ මේ අර දැන් අපි දන්නවා දැන් දෙන්නෙක් මේකට ගියානේ. ඩිමෙන්ෂන් X එකට. එතකොට ඩිමෙන්ෂන් X එකට ගිහිල්ලා ආපහු මේ ලෝකෙට ආපු, මේ ඩිමෙන්ෂන් එකට ආපු, විදිහ දෙන්නගේ එක්කෙනෙක්වත් නිකන් එහෙම ආපු විදිහක් ගැන කියලා නෑ. හරිද? කොහොම හරි මේ එතනින් පස්සේ තමයි අර අපේ ඩයලට පවර්ස් ඇවිල්ලා තියෙන්නේ. හරිද? ඒ කියන්නේ ඒකට ගිහිල්ලා ගියාට පස්සේ. පස්සේ, දැන් අපි දන්නවනේ අර හෙන්රි පුතා අපේ ෆැමිලි එකටම මේ ෆක්ඩ් අප් කරා කියලා. මේ එතනින් පස්සේදී අර තාත්තා උඹ කිව්වා වගේ, මානසික මේ රෝහලට අරන් ගිහිල්ලා ඒ වුණාන් පස්සේ අපේ ඩොක්ටර් බෙන ඉන්නේ. මේ පොර මේ හෙන්රි ගැන, ඒ කියන්නේ හෙන්රි තමා මේ කරේ කියලා, දැනගෙන. මොකද ඔහුගේ තාත්තත් මේ මීට සමාන දෙයක් මං හිතන්නේ කරලා තියෙන නිසා වෙන්න ඇති. කියන්නේ, ඔහුගේ තාත්තනේ කරලා තියෙන බං. ඒක, මේ කියන්නේ ඒක මූලාරම්භය. ඒක ගැන ඌ ගැන දැනගෙන ඊට පස්සේ ඌ ඉතින් පස්සේ තමයි මේ අපේ මේ වර්තමාන ලැබ් සීන් එක පටන් ගෙන තියෙන්නේ. ඒ කියන්නේ ඉල්ලීගල් විදියට. ඌගේ ඒකේ නායකයා තියෙන්නේ ඩොක්ටර් බෙන අපි දන්න විදියට. ඊට පස්සේ හෙන්රි යොදාගෙන තමයි ඔය එක්ස්පෙරිමන්ට් එක කරලා තියෙන්නේ. ඉතින් අර උඹ කිව්වා වගේ තමයි. උගෙන් බ්ලඩ් අරගෙන, රැන්ඩම් ළමයින්ට දීලා වගේ කතාවක් තමයි මේ කියන්නේ ඉතින්. තාම අපි එක් නම හැදුන්නේ නෑ, හරිද? තාම නිකන් හෙන්රි විතරයි. ඔක වෙන්නේ අර ලැබ් එකේ සීන් එකෙන් පස්සේ එළවන Dimension X. ආපහු ඩිමෙන්ෂන් එක. ඩයිමෙන්ෂන් X එක කියන්නේ මොකද්ද? X එක කියන්නේ ඒක එල්ලා ඉතින් මෙහෙම කිව්වොත්, ඩිමෙන්ෂන් X කියන්නේ අපි දැන් මෙච්චර කතා කරපු විදිහට ඉතින් ඒක එල්ලා ඒක සමන්විත වෙන්නේ ඉතින් මෙහෙම අපි දන්න විදිහට ඩෙමෝගෝගන්ස් ලගෙන් අර වයින්ස් වලින් ඩෙමෝඩෝග්ස් ලගෙන් හැමෝම ඒ ක්‍රීචර්ස් ලගේ කොහොමද කියන්නේ? ඌ ඉන්න තැන තමයි ඒක. ඕකේ මට අප්සයිඩ් ඩවුන් මේ නෙමෙයි. මට මෙහෙම ප්‍රශ්නයක් ආවා. අප්සයිඩ් ඩවුන් එක කියන්නේ වෙනම තැන, ඩයිමෙන්ෂන් X එක කියන්නේ වෙනම තැනනේ. එතකොට ඩයිමෙන්ෂන් X එකේ මේ ඒ කියන්නේ සාමාන්‍ය ඩයිමෙන්ෂන් X එක රූල් කරන එක්කෙනා වෙක්නද නැත්තම් මයින්ඩ් ෆ්ලේයර්ද? කියන්නේ මයින්ඩ් ෆ්ලේයර් එකේ යට තියෙන ඩයල් එකක් වගේද මේ වෙක්නා කියන්නේ? එහෙ නැත්තම් මේ වෙක්නාගේ යට තියෙන ඩයල් එකද මයින්ඩ් ෆ්ලේයර් වගේ ප්‍රශ්නයක් මට ආවා. ඒකට උත්තරයක් තිබ්බේ නෑ සීරීස් එකේ කොහෙවත් තාම. තාම නම් තිබ්බේ නෑ තමයි නේද? ඒ කියන්නේ ඔක නිකන් මයින්ඩ් ෆ්ලේයර් ගේ සේවකයා වෙන්නත් පුළුවන් හැබැයි. ඒ කියන්නේ ඌ ඇවිල්ලා එකපාරට රූල් කරා වෙන්න බෑනේ. මොකද මේ ටක් කියලා වෙනම මයින්ඩ් ෆ්ලේයර් වඩා ලොකු පවර් එකක් තිබ්බ වෙන්නත් බෑ. හැබැයි මේ ඔය මයින්ඩ් ෆ්ලේයර් කියන්නේත් මචං මේ කියන්නේ දූවිලි වලාවක් නිකම්ම. තේර දූවිලි වලාව තමයි අරූගේ ඉමැජිනේෂන් එක විදියට අරූ හැරෙන්නේ නිකන් මකුළුවෙක් විදියට. දන්නවද නේ කතාව? ඔව්. මේ කියන්නේ හෙන්රි ඌ කැමති ස්පයිඩර්ස්ලට. ඉතින් ඒ නිසා අර ඌගේම ඩ්‍රෝවින්ග්ස් ඇඳලා ඒ ඩ්‍රෝවිං එක තමයි මේ අර මයින්ඩ් ෆ්ලේයර් විදියට හදලා තියෙන්නේ. හරි. ක්ලවුඩ් එක විදියට. මං දැන් මටත් ඒක හිතා ගන්න බෑ. කියන්නේ හෙන්රිද මේක රූල් කරන්නේ නැත්තම් අරූද කියලා. මං හිතන්නේ අර එතන තිබ්බ අර සීසන් 4 එකේ 11 ගේ 1 ගේ බැටල් එක යද්දි අර ඒ කියන්නේ 11 පොඩි කාලේ බැටල් එක යනකොට එතෙන්දිනේ මේ ඩිමෙන්ෂන් X එකට යවන්නේ හෙන්රිව. මං හිතන්නේ එතන 11 යූස් කරපු මේ පවර් එක, ඒ කියන්නේ හයි කැපැසිටි එකකින් යූස් කරපු පවර් එක හින්දා වෙන්න ඇති පෝටල් එකක් ඕපන් වෙලා අර හෙල්ස් ගේට් එකෙන් යන්න ඇත්තේ ඩිමෙන්ෂන් X එකට. ඒත් අර ඒ වෙනකොට ඒ හෙල්ස් ගේට් එක අර හෙල්ස් ගේට් එකේම ඔපොසිට් එක තියෙනවනේ ඒ වොයිඩ් එක. ඒ වොයිඩ් එක අර ඒ කියන්නේ හෙල්ස් ගේට් එකේ ඔක්කොම මේ ගැමා ෆ්‍රීක්වෙන්සිස් අර මේවා ඔක්කොම වැඩි කියලා කියන තියෙන්නේ. අර වොයිඩ් එකේ ඒ ඔක්කොම ශූන්‍යයි. ශූන්‍ය. ඔව්, ඒ තමයි අර එතන තනිකර කළු පාට වෙලා තියෙන්නේ. ඒ වට ලස්සන පෙන්ලා තියෙනවා මේ තැන් දෙක. මේ සීසන් අර සීසන් 1 එකේ ඉඳන් මේ හැම වෙලේම වොයිඩ් එක ටැප් කරනවනේ 11 අර එයාගේ අර එයාගේ ඔත්තු බලන වැඩවලට. එතකොට ඒ එතන මං හිතන්නේ අර එයා කියන්නේ එයා ඩොක්ටර් බ්‍රෙනර් ඔය ළමයි ටික ඔක්කොලාටම තියෙන එක එක පවර්ස් බලලා ඉවරලා ඒ ළමයින්ව ට්‍රේන් කරන්නේ ඔය අර ඒ කාස්ට් මේ කෝල්ඩ් වෝර් කියන කාලේ තමයි මේ කට්ටියව ට්‍රේන් කරන්න පටන් ගන්නේ. කෝල්ඩ් වෝර් කියන්නේ සාමාන්‍යයෙන් සෙකන්ඩ් වර්ල්ඩ් වෝර් එක ඉවර වෙලාට පස්සේ මේ රුසියාවයි ඇමරිකාවයි අතර තිබ්බ මේ නිකන් අර සීතල යුද්ධය කියන්නේ ඇතුලෙන් යන වලියක් තිබිලා තියෙන්නේ. ආයුධ වලින් ගහ ගන්නවට වැඩිය නිකන් ඔත්තුකාරයෝ දාගෙන පිස්සුවක් කෙලෙන සීන් නැති වෙලි. එතකොට අර අර ඒ මේ රටවල් දෙක එන ඒ වගේ වලියකින්දී අර රුසියන් කාරයෝ ගැන ඔත්තු බලන්න තමයි මේ හදන්නේ. රුසියන් කාරයෝ කියන්නේ නිකන් අවුල් වගේ. රුසියානු පුද්ගලයන් ගැන ඔත්තු බලන්න තමයි මේ 11 තියාගෙන ඉන්නේ. 11 ගේ පවර් එක මේ ඒ කියන්නේ 11ට පුළුවන් මේ එයාට ඕන ටාගට් එක ඉන්න තැන හොයාගෙන ගිහිල්ලා එයා එතන කතා කරන එක මේ අර ඒ තියෙන මොකක් හරි රේඩියෝ මේ සිග්නල් එකක් මේවා කරන්න පුළුවන් ඩිවයිස් එකක්, වෝකි ටෝකි එකක්, රේඩියෝ එකක්, ඒ වගේ ස්පීකර් එකක් මොකක් හරි ඒ වගේ එකකින් මේ අර අපිට ඇහෙන්න සලස්වන්න පුළුවන්. ඒ 11 ඒක අමාරු ටෙක්නික් නේ. හදලා තියෙනවා. අර අනිත් කට්ටිය සමහර, ඒ කියන්නේ එතන හිටිය අනිත් කට්ටියට ගොඩක් තිබිලා තියෙන්නේ අර ඒ කියන්නේ ඇහෙන එක කියන්න පුළුවන් එක. 11 ගේ පවර් එක පුළුවන් 11 පුළුවන් ඇහෙන්න සලස්වන්න. ඒ කියන කතාව. අර ඔය වගේ එක මිෂන් එකකට මේ අර ඒ කියන්නේ ඇමරිකාවේ ඒ ප්‍රොජෙක්ට් එක රන් කරපු ලීඩර්ස්ලා හරි කවුරු හරි කට්ටියකට ඒක ඩෙමොන්ස්ට්‍රේට් කරන්න යද්දි එකපාරක් 11 දකිනවා වොයිඩ් එකේ මේ ඩෙමගෝගන් කෙනෙක් ඉන්නවා. සීසන් 1 එකේ මතකද දන්නේ? ඔව් අර මේ කොද? ඔව් මතක නෑ. අර කට්ටිය මොකද? ඒ නම මතක නෑනේ. බාත් ටබ් එක. මේ මට ඔය දාලා කොහොම හරි අන්තිමට කෑ ගහනවා. සීසන් 1 එකේ ඒ එතකොට මේ ඩොක්ටර් බ්‍රෙනර්ට කිව්වහම මොකක් හරි දෙයක් තියෙනවා කියලා ඩොක්ටර් බ්‍රෙනර් කියනවා ගිහින් ඒක ඉන්වෙස්ටිගේට් කරලා බලන්න කියලා. මොකද්ද කියලා බලන්න කියන එක. එයාලා දන්නේ නෑ ඩෙමගෝගන් කෙනෙක් ඉන්නේ කියලා. එතකොට අරයා ගිහින් බැලුවහම ඒ වෙලාවේ අර ඩෙමගෝගන්ට මේ 11 එකපාරට ඩෙමගෝගන්ට බය වෙනවා. බය වෙනකොට අර කලින් වුණා වගේම මොකක් හරි සයි පල්ස් එකක් වගේ එකක් එයාගේ පව එකේ මොකක් හරි වේව් එකක් වගේ එකක් අර හෝකින්ස් වලටම හෝකින්ස් ලැබ් එකේ රේඩියස් එකට වගේ මේ සම්පූර්ණ හෝකින්ස් ඇතුලේ මේ ප්‍රදේශයකටම යනවා. ගියාම අර නිකන් ස්ක්‍රීන්ෂොට් එකක් වදිනවා වගේ තව පොකට් ඩයිමෙන්ෂන් එකක් ඕපන් වෙනවා. මේ අපේ ඩිමෙන්ෂන් එකයි ඩිමෙන්ෂන් X එකයි අතර හෝකින්ස් විතරක් තියෙනවා. ඒක තමයි අප්සයිඩ් ඩවුන් එක. අර ගොඩක් කට්ටියට තිබ්බ ප්‍රශ්නයක් තමයි මේ ඩිමෙන්ෂන් X එකයි අප්සයිඩ් ඩවුන් එක කියන්නේ එකක් කියලා තමයි කට්ටිය හිතාගෙන හිටලා තියෙන්නේ. ඒ වුණාට ඒ දෙක දෙකක් අර අර මං දැක්කා මේකේ ට්‍රේලර් එකේ මතකද? සීසන් 5 එකේ ට්‍රේලර් එකේ අර ලොකු වෝල් එකක් ළඟ ඉන්නවා හොපර්යි මේ එලවන. ඔව්. ආ ඒ සීන් එක මං හිතන්නේ ඒ අප්සයිඩ් ඩවුන් එක එන්න එක. එතනින් එහාට ඇත්තේ ඩිමෙන්ෂන් X එක ගොඩක් වෙලාවට. අර ඩිමෙන්ෂන් X එකට තියෙන හයිව් මයින්ඩ් එක වගේ එක හින්දා පොකට් ඩයිමෙන්ෂන් එකේ කන්ට්‍රෝල් එක හයිව් මයින්ඩ් එකෙන් අරගෙන තියෙනවා මේ අර අපේ ඩයිමෙන්ෂන් එකෙන් නැතු හයිව් මයින්ඩ් එකෙන් මේ කරගෙන තියෙන හින්දා තමයි අර සම්පූර්ණ මේ හැමතැනම වේන්ස් ගිහිල්ලා මේ කෙලවෙලා තියෙන අප්සයිඩ් ඩවුන් එකට. ඒකත් මරු හැබැයි නේ. ඒ කියන්නේ ඒකේ රේඩියස් එක මං හිතන්නේ කියන්නේ හෝකින්ස්. නගරේ තත්ත්වය විතරක් වෙන්න ඇති, ප්‍රමාණය විතරක් වෙන්න ඇති. හොකින්ස් ඒතර ඕක පහු කරලා ගියන් පස්සේ බං මේ අපිට හම්බෙයිද ඩිමෙන්ෂන් X එක කියන්නේ. ඔව්, මේ ඩිමෙන්ෂන් X එකට යන්න පුළුවන් ඕක පහු කරලා ගියපුවම. නයිස් නේ. ඒක පොයින්ට් එකක්. එදා වතුර ටිකක් බොනවා. කොහොමද මං දැන් මංජේ ක්‍රීම් එක බිස්කට් එකක් කන්න ඕන, හරි අමාරුයි. මොකද්ද මං කියන්න ගියේ මං දන්නවද? මේ අර වෙක්නද මයින්ඩ් ෆ්ලේයර්ද ඒක රූල් කරන්න කියන එක අපි වැඩි හරියට කතා කරේ නෑ. ඒතන මේ ඒක දන්නේ නෑ බං, මාත් හරියට දන්නේ නෑ මොකද්ද සීන් එක කියලා ඒකේ. ටෙක්නිකලි ගත්තොත් මචං මයින්ඩ් ෆ්ලේයර් අන්බ්‍රේකබල් නේ. අන්බ්‍රේකබල්. සෝරි, ඉන්වින්සිබල්. මොකද එයා ඉතින් ජස්ට් වායුවක් විතරයි. අහා ඔය මං දවා මට සීසන් 3 එක දැක්කම හිතෙනවා නිකන් මයින්ඩ් ෆ්ලේයර් කියන්නේ නිකන් අලායත් වගේ එකෙක්ද කියලා. ඒ කියනවා ඌ එන අල්ට්‍රා පවර්ෆුල් ඩයල් එකක් මේ ඌට පුළුවන් කෙලින්ම ඩිමෙන්ෂන් X එකේ ඉඳන් කිසි අවුලක් නැතුව මේ ගේමක් දෙන්න. නෑ, මේ කියන්නේ මේ අර මුර බල්ලාගේ සීන් එක බං. ඒ වෙක්නා පසු කාලීනව ලොක්කා වුණාද නැත්තම්? මයින්ඩ් ෆ්ලේයර් එන්නේ හොකින්ස් වල කන්ට්‍රෝල් එක ගන්න නේ සීසන් 3 එකේ. අර ඌ සොම්බීස්ලා වගේ සෙට් එකක් හදාගෙන නටන්නේ. එතකොට කියන්න පුළුවන් නේ, ඒ කියන්නේ මෙහෙම කියන්න පුළුවන්. ඒ කියන්නේ ඒකේ පැති දෙකක් තියෙනවා. එක්ක මයින්ඩ් ෆ්ලේයර් හිතලම ආවා, ඊට පස්සේ මයින්ඩ් ෆ්ලේයර් ඇවිල්ලා වැඩේ හරි ගියේ නැති හින්දා වෙක්නා වෙව්වා වගේ එකක් කියන්නත් පුළුවන්. එහෙම නැත්තම් මෙහෙම කියන්න පුළුවන්. ඒ කියන්නේ වෙක්නා මයින්ඩ් ෆ්ලේයර් වෙව්වා සම්පූර්ණ හොකින්ස් අල්ල ගන්න වගේ එකකට කියන්න. මං කියන්න ගියේ තමයි. අර මට දැන් මතක් වුණේ තානොස්ගේ සීන් එක. එහෙනම් මම වැඩේ කරන්නම්කෝ කියලා අන්තිමට සීසන් 4 එකේ වෙක්නා ඇවිල්ලා කට්ටියට කෙලවලා යන්න කිව්වම ඒක හරි ගියෙත් නෑ. පස්සේ සීසන් 5 එකේ කම්බැක් ඇවිත් කියලා එහෙම සීන් එකක් තියෙන. එතකොට උන් දෙන්නගේ එක හරියට කියන්න බෑ නේ. මූද ලොක්කා මූද ලොක්කා. ඔව් නිකන් දෙන්න 50 50 වගේ තමයි සීන් එකක් තියෙන්නේ. දෙන්න පාටක් වෙලා වැඩ කරනවත් දන්නේ නෑ. කියන්න බෑනේ. ඒක හරි. ආ, ඒකත් ඒ කියන්නේ මේ දැන් අරුට හරි, අරුට ලකුණු වැදෙනවා නේ හරි. ස්ට්‍රේන්ජර් තින්ග්ස් එකේ කට්ටිය ගොඩක් කතා කරන්නේ නැති දේවල් ටික කතා කරා කොහොම හරි. අඩි 26ක් කළා. නයිස්. දාඩියක් දැම්ම හුත්තු. යෙපින් ඒක මරු.